මල්ලි මල්ලි එනවකෝ. ඒ මල්ලි වරෙන්කෝ කන් ඇහෙන්නේ නැද්ද උඹේ, වරෙන්කෝ මොන මගුලක්ද? වරෙන්කෝ මල්ලි මල්ලි. ඇයි ඇයි එනවා, හිටපන්කෝ පොඩ්ඩක් මං පොඩි වැඩක්. මේ වැඩේ ඉවර වෙනකන් ඉන්න බෑ, ඉක්මනට වරෙන්කෝ. ඇයි ඇයි කතා කරේ? මේ වරෙන්කෝ මේ අපි ෆිල්ම් එකක් බලමුද? හොල්මන් එකක් බලමු, උඹ ආසයිනේ. බලමු එනවකෝ ඉඳ ගන්නවා මෙතන. හායි හායි බලමු බලමු මාත් එන්නම්. මේ මගේ කාමරේ පොත් මේසේ යට ලාච්චුවේ ඇති පෙන් එක. උඹ අරන් වරෙන්කෝ, ඒකේ තමයි හොල්මන් ෆිල්ම් ටික තියෙන්නේ. ඉක්මනට අරන් වරෙන්කෝ, පලයන්කෝ පලයන්කෝ. අයියේ නෑනේ. ඇති ඇති බලන් එහෙනම් උඩ ලාච්චුවේ නැද්ද කියලා. ආ අයියේ පෙන් එක. ඔය ටීවී එකේ පිටිපස්සා කෑල්ලට ගහපන්කෝ පෙන් එක. හරි අයියේ. අයියේ මේකේ මායානේ තියෙන්නේ. ඔව් ඉතින් පෙන් එකටම තියෙන ඔය ෆිල්ම් එක විතරනේ, ඔකවත් බලමු දැන්. මං දැන් පටන් ගන්නවා. සද්දයක් ඇහුන්නේ නැද්ද බං දොර කවිය ස්ථානේ? අයියේ අයියේ මට ජීව බලයි, මං ක්ෂණිකව ගිහින් එන්නම් ඈ. ඊ උඹ කොහේ යන්නේ මාව දාලා හිටපන්. මං ක්ෂණිකෙන් එන්නම් ඔහොම ඉඳහන්කෝ. වරෙන් යකෝ ඉක්මනට. ආවා අයියේ. හූ ඉවරයි යාන්තම් ෆිල්ම් එක. අයියේ වෙලාව කීයද කියලා බලනවා ඔතනින්. අඩේ රෑ 11:00මාරත් වෙලා නිදිය ගමු තාත්තලාට ඇහෙන්න කලින්. වරෙන් යකෝ ඉක්මනට. හරි හරි මේ එනවා අයියේ, මං ටීවී එක ඔෆ් කරලා එන්නම්. තාත්තේ. අයියේ අද නම් අපි ගුටි කනවා ෂුවර්. තොප්පි දැන් නිදියන්න යන්නේ කීයටද? දැන් වෙලාව කීයද? ඈ කියපියෝ බලන්න. මේ තාත්තේ මේ. මොකක්ද දැන් තොපි තාත්තේ තුත්තේ කියන්නේ? මේ තාත්තේ අපි මේ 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 ෆිල්ම් එකක් බැලුවා. දැන් තොපි හෙට ඉස්කෝලේ යන්නේ නැද්ද? ෆිල්ම් බලලා හිටපුවම හරිද? ඈ? නෑ තාත්තේ දැන් මේ අපි නිදා ගන්න හැදුවේ. දැන්ද නිදාගන්නේ? ඈ අනේ පව්. මේ වරේ දෙන්නම. අනේ තාත්තේ ගහන්න නම් එපා. ආයි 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 ගහන්න එපා. දැන් පලයෝ නිදා ගන්න. ඔව් තවත් ඉන්නේ. ඇයි තාත්තේ යන්න.